ටෙක් හැලේ නර්මන මිත්‍රවරු සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලගේ channel එකට මම අලුතෙන් තව playlist එකක් add කරන්න හිතුවා. මේකෙදි මම කියලා දෙන්නේ ඔයාලට වැදගත් app එකක් අරගෙන ඒ app එක අපි පාවිච්චි කරන්නේ කොහොමද? එතකොට මේ app එකෙන් ඔයාලට තියෙන වාසි මොනවද කියන දේ තමයි මම මේ series එකකින් කියලා දෙන්නේ. ඉතින් මේකේ පළවෙනි වීඩියෝ එක අද පටන් ගන්නවා. අපි යන් වීඩියෝ එකට. ඔයත් දැම්ම ඔයාගේ ෆෝන් එක අරගෙන මම මේ කියන විදිහට account එක හදන්න පටන් ගන්න මාත් එක්ක. ඔයා පාවිච්චි කරන්නේ Android phone එකක්ද ප්‍රශ්නයක් නැහැ. ඔයා පාවිච්චි කරන්නේ iOS එකක්ද ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ App Store එකට Play Store එකට ගිහිල්ලා Snapchat කියලා app එක download කරගන්න. මම දැනට download කරගෙන තියෙන්නේ. මම මෙහෙම app එක open කරගන්නවා. ඔයා app එකට ආවට පස්සේ මෙතන sign up කියලා තියෙනවා. sign up කියන එක click කරන්න. මොකක්ද දාන්න ඕනේ පළවෙනි නම් මම දානවා මෙතන මේක මම test account එකක් විදිහට හදන්නේ. එතකොට මම දානවා මෙතන test ඊළඟට sign up and accept කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ අහනවා birthday එක මොකක්ද කියලා. මම දෙනවා මෙතන මගේ birthday එක. මම 2000 කියලා දෙනවා. ඊට පස්සේ continue. මගේ user name එක දැන් හැදිලා තියෙන්නේ. ඊට පස්සේ password එකක් දාන්න ඕනේ. හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දාන්න ඔයාලට මතක තියාගන්න පුළුවන් විදිහ ලේසි එකක්. ඔයාලට මෙතනදී ඊමේල් ඇඩ්‍රස් එකෙන් sign up වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් නම්බර් එක දාලා sign up වෙන්නත් පුළුවන්. මේකෙදි ඔයා කොයි ඔප්ෂන් එක පාවිච්චි කරත් කිසි ප්‍රශ්නයක් නැහැ. continue click කරලා මෙතන ඔයා continue දුන්නාට පස්සේ දැන් ඔයාගේ ෆෝන් එකේ තියෙන ෆෝන් නම්බර්ස් තියෙනවානේ. ඒ contacts වලට අදාළව Snapchat පාවිච්චි කරන කට්ටිය ඉන්නවනම් එයාලගේ account එක මෙතනින් පෙන්නනවා. ඔයාට කැමති නම් එයාලා add කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන උඩ තියෙන skip කියලා බටන් එකක්. ඒ ස්කිප් කියන බටන් එක ක්ලික් කරලා ඉස්සරහට යන්න. Snapchat app එක අපි ඕපන් කරගත්තාම අපිට පේන ප්‍රධාන වින්ඩෝ එක තමයි මෙතන. මේක තමයි මේකේ home එක විදිහට තියෙන්නේ. මේ app එක හදලා තියෙන්නේ අපිට live photos share කරගන්න platform එකක් විදිහට තමයි හදලා තියෙන්නේ. Facebook Instagram වගේ අපිට ෆොටෝ උඩ පල්ලෙහා යව බලන්න ඒ විදිහට මේකේ කරන්න බෑ. මෙතන ඔයා ක්ලික් කරන්න මෙතන උඩම තියෙන profile එකක් පේනවනේ. ඒක ක්ලික් කරලා මෙතන ඔයාලට පේනවා verify your phone number කියලා ඔප්ෂන් එක කියලා දෙනවා. ඒකෙන් කියන්නේ ඔයා පාවිච්චි කරන ෆෝන් නම්බර් එක මෙතන දාලා account එක verify කරගන්න කියන එක තමයි කියන්නේ. මේකේ account එක හදන වැඩේ තව වැඩ ටිකක් තියෙනවා කරන්න. ඒක තමයි මෙතන create my avatar කියලා දෙනවා. ඒක click කරන්න. Snapchat එකේ අපිට profile photo upload කරන්න බෑ. ඒ වෙනුවට cartoon photo එකක් තමයි අපිට හම්බෙන්නේ. මෙතන ඔයාගේ මූණේ selfie එකක් ගහලා ඒ විදිහට හදන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන skip කරලා මෙතන තියෙනවා කොණ්ඩේ ඔයාගේ කොණ්ඩේ මොන විදිහට පේන්න ඕනේ කියන එක දාන්න පුළුවන්. රැවුල මොන විදිහටද පේන්න ඕනේ කියන එක දාන්න පුළුවන්. ඇස් කොහොමද තියෙන්න ඕනේ කියන එක දාන්න පුළුවන්. මේ වගේ ඔප්ෂන් ගොඩක් තියෙනවා. ඔයා app එක download කරලා ඔයාට කැමති විදිහට ඔයාගේ මූණ මොන විදිහටද පේන්න තියෙන කියන මේකෙන් customize කරලා edit කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ වැඩේ ඉවර වුණාට පස්සේ මෙතන save option එක දෙන්න. මුකුත් අඳන්න පුළුවන්. ඊපස්සේ සේව් කරන්න. මෙතන නමට එහා පැත්තේ නම්බර් එකක් තියෙනවා හැම වෙලේම. මේකෙන් කියන්නේ ඔයාගේ Snapchat score එක. ඔයා Snapchat පාවිච්චි කරන විදිහත් එක්ක ඔයා මේකෙන් දවසකට යවන snaps ගාන, මේකෙන් කොච්චර photos ගන්නවද කියන එක, ඔයාගේ outfit එක edit කරන විදිය, ඔයා උදේට නැගිට්ට ගමන් මේ mood එක දාගන්නවා. මේ heart දෙයක් ඇස් එකට ඇවිල්ලා තියෙන mood එක දාගන්න. ඊට පස්සේ ආයෙ දවල් 12ට විතර මේ mood එක දාගන්න. මෙහෙම mood එක වෙනස් කර කර තියෙනකොට ඔයාගේ Snapchat score එක මෙතනින් වැඩි වෙනවා. මෙතන Snapchat score එක වැඩි වෙන්න ඔයාට friend request එන ප්‍රමාණය, ඔයාගේ story එක බලන ප්‍රමාණය, ඒ වගේ දේවලුත් වැඩි වෙනවා. මේක chat කරන්න තියෙන window එක තමයි මෙතන මේ තියෙනවා map chat camera story spotlight කියලා තියෙනවා. මෙතන chat කියන එකට ගියාට පස්සේ තමයි ඔයාට chat කරන function එක තියෙන්නේ. මෙතන දැන් මගේ කවුරුත් යාළුවෝ නැහැ මේ account එකේ. ඔයා කලින් කාත් එක හරි chat කරා නම් ඒක පෙන්වන්නේ මෙතන chat කියන තැන තමයි පෙන්වන්නේ. ඔයාට අලුත් යාළුවෝ add කරගන්න පුළුවන්. මෙතන මේ උඩ තියෙනවා friend request යවන icon එක. ඔයා මේක දැකලා ඇති Facebook එකේ friend request යවන විදිහටම මේකෙත් මේ icon එක තියෙනවා. ඒක click කරන්න. ඒක click කරාට පස්සේ මෙතන ඔයා කැමති නමක් ගහලා search කරන්න. Snapchat පාවිච්චි කරන්න වැඩිපුරම කෙල්ලෝ තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මේකේ පිටරට කට්ටියක් ඉන්නවා, ලංකාවේ කට්ටියක් ඉන්නවා. ඔයාට අවශ්‍ය නම් මෙතන search කරන්න. මම search කරනවා. පේනවනේ. ගොඩක් කට්ටිය ඉන්නවා. එතකොට මෙහෙම කෙනෙක්ව add කරනවා කියනවා. මෙහෙම
මෙහම ඇඩ් කෙනෙ කලික් කරට පස රික්වස්ට යන රික්වස්ට එක ගිහිල්ලා යා එහි ඇක්සප් කරට පස මෙතනින් පෙන්න්නවා මෙයා ෆ්‍රෙන්ඩ් කෙනෙක් විදිර ඇඩ් කර කියන එක ඔන්න හොමතම ස්නප් චට් කවුන්ටක් හදාගෙන අපි තවත් කෙනෙක් එක කොහොමද මෙසේජ් කරන්න කියන එක ඔයාට පුළුවන් ස්නප් චට් එක ඩවුන්ලෝඩ් කරලා මේක ටෙස්ට් කරලා බලන්න ඇත්තටම ඉන්ස්ටාග්‍රෑම් වලට වඩා සුපිරි ඇප් එකක් මේක ස්නප් චට් account එක හදාගන්න විදිය සහ මේක පාවිච්චි කරන බේසික් දැනුම ඔයාට තියෙනවා ඉතින් ඔයා try කරලා බලන්න අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් සියලු දෙනාට ජය වේවා